ඉතින් මේ මැෂින් එකේ මිරිස් කුඩු කොටලා මම ඔයගොල්ලන්ට දැන් පෙන්නුවා. ඔයගොල්ලෝ දැක්කා මම දාපු මිරිස් කෑලි වල ක්වොලිටි මොකක්ද කියලා. ඉතින් මෙන්න මේ විදිහට ඉතාමත් හොඳම පවුඩර් එකක් විදිහට කෑයිල් නැතුව මේ මිරිස් කුඩු එක අපිට ඇවිල්ලා තියෙනවා. ඉතින් කඩේ තියෙන මිරිස් කුඩු එකටත් වැඩිය හොඳට තියෙනවා කියලා මට ඇත්තටම කියන්න පුළුවන්. මේ මිරිස් කුඩු එක හොඳටම පවුඩර් වෙලා තියෙනවා. ඉතින් අර පරණ මෝල් වල මිරිස් කුඩු කොටනකොට මිරිස් කුඩු එක පීච්චනවා. කළු පැහැයක් වෙනවා. නමුත් මේක එහෙම විලා නැහැ. ඉතාමත් හොඳම ස්වභාවිකම කලර් එක තමයි මේ මැෂින් එකෙන් කොටනකොට එන්නේ. පිච්චීමක් නැතුව ස්වභාවික කලර් එකට මෙන්න මේ විදිහට හොඳම පවුඩර් එකක් විදිහට අපිට මේ මැෂින් එකෙන් ලබා ගන්න පුළුවන්. ඉතින් මේ මැෂින් එක ගැන වැඩිදුර විස්තර ටික බලා ගන්න සහ මේ මැෂින් එකේ සාම්පල්ස් බලා ගන්න, මේ කොටලා තියෙන ඒවා බලා ගන්න කොකෝ රිව්ස් ලංකාවේට එන්නම වෙනවා. ඉතින් ඇවිල්ලා බලලා කැමති නම් මැෂින් ඕඩර් එකක් දාගන්න පුළුවන්. මැෂින් සීමිත ප්‍රමාණයක් තමයි අපි ගාව තියෙන්නේ. ඉක්මන් කරලා ඇනුම ලබා දුන්නොත් ඔයගොල්ලන්ට අලුත් ව්‍යාපාරයක් ආරම්භ කරන්න මඟ සැලසෙනවා.